මෙහෙම කරලා ඔබ සිට ගන්න. සිට ගන්න. සිටගෙන ඔබ පා දෙක ලං කරන්න. පා දෙක ලං කරනවා ඔබ එනවා තඩාසන ඉරියව්වට. තල වගේ ගසක් මෙන්. ඔබේ පාද ලං වෙලා විලුඹ එකට එකතු වෙලා පිටිපස්සේ. දැන් හොඳට උරහිස් පපුව හොඳට පුළුල් කරලා ඉදිරි අනන්තය බලනවා ඔබ. අනන්තය බලලා දෙනෙත් අඩවන් කරලා ගැඹුරු ශ්වසන වාර හයක්. දෙනෙත් අඩවන් කරලා ගැඹුරු ශ්වසන වාර හයක්. එකයි. හොඳට ගන්න පෙනහළු පිරෙන්න. දෙකයි. තුනයි. හතරයි. පහයි. හයයි. දැන් ඔබේ මේ අත් දෙක සෙමෙන් දෙපසින් ගෙනහිල්ලා මේ අතගෙන එකට බෙදා ගත්තා. බැඳගෙන අත හොඳට උරහිස් වලින් වැල පිටෙන් දිග ඇරලා පාද ඇඟිලි වලට බර දීලා විලුඹ ඔසවලා එක ලක්ෂ්‍යයක් දිහා බලනවා ඔබ හොඳට හුස්ම ගන්නවා. 1 2 3 4 5 6 7 8 9 10යි. සෙමින් සෙමින් ලිහෙල් කරා. ලිහෙල් කරලා අත් දෙක දෙපසට ගෙනාවා..